අපි මල් පූජා කරලා ප්‍රාර්ථනා කරන මට දිව්‍ය ලෝකේ යන්න ලැබේවා. සමහර කට්ටිය මල් පූජා කරලා ඊළඟ ජීවිතේ මම ප්‍රීති සින්ටා වගේ වේවා, ලස්සන වේවා, උස වේවා. ඒතර ඒ මොනවද? භව තණ්හාව, භව තණ්හාව. යායන් තණ්හා පෝනෝ භවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රාභිනන්දිනී සෙය්‍යති ඉදං කාම තණ්හා භව තණ්හා විභව තණ්හා ඉදං උච්චත අවසෝ දුක්ඛං අරිය දුක්ඛ සමුදය අරිය සත්‍යං. තේරෙනවනේ? එහෙනම් දුක්ඛ සමුදය ආර්ය සත්‍ය කියන්නේ ඔන්න ඔය ටික. මොනවද අන්තිමට? පද තුනයි. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. ලියා ගන්න. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය කොටස් තුනකට බෙදේ. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. මොකද කාම තණ්හා කියන්නේ? කාම වස්තුන් කෙරෙහි ඇතිවන මොකද්ද? කැමැත්ත. කාම තණ්හා. භව තණ්හා කියන්නේ භවයෙන් භවයට යන්නට ඇති කැමැත්ත. මේ පින් කරලා, මල් පූජා කරලා, රුවන්වැලි සෑය වැඳලා රුවන්වැලි සෑයට මල් සෑයක් හදලා පූජා කරලා නේ. මම දැක දැන් හැමතැනම මල් සෑයවල් හදන කට්ටිය. හරිද? හොඳයි. බොහොම හොඳයි නේ. හරිද? හැබැයි මං එක දෙයක් ඔයාට කියනවා. මේක හුරුවට කරන්න එපා. ඒ කියන්නේ කවුරු හරි කරන්නම් වාලේ කරන්න එපා. ඔයා හැමතිස්සෙම මොකද කරන්න ඕන? අනුකරණය නෙමෙයි නව්‍යකරණය කරන්න. කතාව තේරෙනවද කියන්නේ? අලුත් ලස්සන මල් සෑයවල්, ලස්සන වෙනත් නිර්මාණ කරලා පූජා කරන්න. දැන් අර මම මේ කියන්නේ මොකද්ද? හොඳ නෑ කියන එක නෙමෙයි. දැන් මල් සෑයවල් හදන එක අනේ සාදු හොඳයි. හැබැයි මොකද වෙන්නේ? කෙනෙක් කරන එකක් දැකලා කරනකොට කුසලයේ ඥාන සංප්‍රයුක්ත ප්‍රමාණය පොඩ්ඩක් ඝනකම අඩුයි. මට ඕනකම තියෙන ඔයාලා මොකක් කරන්නද? කුසලයේ වැඩි එකක් කරන්න. ඥාන සංප්‍රයුක්ත බව වැඩි කරන. උත්කෘෂ්ඨ කුසල් කරවන්න. මන් දන්නේ ඕගොල්ලන්ට මට තරම් රුදාව තියෙනවද කියලා. මට හැමතිස්සෙම මොකක් හරි එහෙම එකක් දකින්නකොට අනේ දැන් මේ කට්ටිය ඔක්කොම එකම පැටර්න් එකට යන්නේ. චුට්ටක් වෙනස් කරලා හැදුවනම්, අලුතෙන් හිතුවනම් තේරෙනවද නේද? දැන් ඕක අලුතෙන්ම හිතපු කෙනෙක් ඇතිනේ. ඒ හිතුවට පස්සේ අනික් කට්ටිය ඔක්කොම පංචිකාවත්ත වගේ. ඒ කියන්නේ එක්කෙනෙක් වාහන කැලි විකුණනවා මුළු ඔක්කොම ඒ වගේ. කතරගම කළු දොදොල් වගේ. ඔක්කොම කළු දොදොල්. ප්ලේන් ටියක් බොන්න කඩයක් නැහැ. ඇයි ඔක්කොම අර එකෙක් කරපු එක ඔක්කොම එකම විදියට කරනවා. මං කියන්නේ මේ ලංකාවේ හැටි පින්කම් කරන්න ගියත් ඔච්චරයි. ඒ සමගද කරන්න ඕන. ලස්සනට අලුත් නිර්මාණශීලීව භාග්‍යවතුන් වහන්සේ ප්‍රායෝගිකව ජීවමානව හිතලා දැන් පින්කම අලුතෙන් හිතනවා කියලා ඉවරලා මහන්. පින්කම අලුතෙන් හිතනවා කියලා ඉවරලා ගැලපෙන්නේ නැතිව පූජා කරන්න බෑ. කතාව තේරුණාද? ගැලපෙන්නේ නැති දේවල් පූජා කරන්න බෑ. උපාසක අම්ම කෙනෙකුට හිතන මොකද්ද? අනිත් හැමෝම පූජා කරන්නේ ජෙන්ස් පාවහන්. මම පූජා කරනවා ලේඩිස් එක. නේතර ගැලපෙනවද? ඒක ගැලපෙන්නේ නැහැ. අඩි උස දෙක. හරිද? මන් දන්නේ අඩි උස දෙකක් නේ කියලා පූජා කරන්න යනවා. ඒක ගැලපෙන්නේ නැහැ. අන්න ඒ වගේ මොකද වෙන්නේ? අලුත් වෙන්නත් ඕන පුතා. ගැලපෙන්නත් ඕන. ඥාන සංප්‍රයුක්ත කියන්නේ ඒක. හැමතිස්සෙම නුවණින් කල්පනා. මගේ බුදුරජාණන් වහන්සේට මේක පූජා කළාම මගේ බුදුරජාණන් වහන්සේ මේක පළඳිත්වා. මගේ බුදුරජාණන් වහන්සේගේ සුගන්ධ කුටිය සුවඳවත් වෙත්වා. මේ උත්තරීතර පුණ්‍ය භූමිය වර්ණවත් වෙත්වා. ආලෝක බල්බ එහෙම දානකොටනේ ඒවා විවිධ දෑ හිතන්නම්. තේරෙනව නේද? ආයෙත් අලුත් දෑ නොතනන જાතිය ලොවැන් නොනගී කියලා කතාවක්. ඒක කුසලයේ පැත්තට හිතන්න. හරිද? ඒ කියන්නේ මේ මොකද්ද? නව නිර්මාණ හදලිවල ලෝකේ උඩට යන හදවනව නෙවෙයි මම කියන්නේ මොකද්ද? නිවන් දක්කන්න හදන්නේ මම මේ. කොයි දක්කන්නද? දැන් එහෙනම් අහගන්න. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය අපි කතා කළා කාම තණ්හා. හරි ඊළඟ මොකද්ද? භව තණ්හා. අපි මල් පූජා කරලා ප්‍රාර්ථනා කරන මට දිව්‍ය ලෝකේ යන්න ලැබේවා. සමහර කට්ටිය මල් පූජා කරලා ඊළඟ ජීවිතේ මම ප්‍රීති සින්ටා වගේ වේවා. ලස්සන වේවා. හරිද? උස වේවා. සමහර අය ප්‍රාර්ථනා කරනවා. හරිද? තේරෙනවනේ? මල් පූජා කරලා ප්‍රාර්ථනා මම ඊළඟ ජීවිතේ උස වේවා. එතකොට ඒ මොනවද? භව තණ්හාව. භව තණ්හාව. ඔතන සාස්වත දෘෂ්ටියට බරයි. භවයේ දිගට යන්න ආසාවක් කැමැත්තක් තණ්හාවක් තියෙනවා නම් කාම භව තණ්හා. සමහර කට්ටිය කැමති නෑ ඊළඟ ජීවිතයක් විශ්වාස කරන්නේ නෑ. හරිද? ඒගොල්ලෝ හිතන්නේ මොකද්ද? මේ ජීවිතේ තමයි ඔක්කොම. හරිද? අර සමහර කියන්නේ මොකද්ද? මේ ඉන්න ටිකේ ඉමුකොසුදෝ සොමියේ දමාලා බල්ලෝ මරාලා හරි සල්ලි හොයලා කියලා. කාලා බීලා සොමියේ ඉඳලා මැරිලා යන කට්ටිය. ඒක වැරදි. ඒක කියන
උච්ඡේද දෘෂ්ටියට බරයි. ඒක මොකටද බර? උච්ඡේද දෘෂ්ටියට බරයි. ඒ නිසා මොකද්ද වෙන්න ඕන? ඔය දෘෂ්ටීන්ට නොඑළඹ කටයුතු කරන්න ඕන පින්කම් කරද්දි කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව තුනම සමුදය ආර්ය සත්‍යයි දුකට හේතුවයි. එහෙනම් පද තුනයි එතන. හරි. ඔය තුන මතක තියාගන්න.